ආයතන. අද අපි කතා කරන්න යන්නේ අපි මොන වගේ ආහාර වේලකට ගන්න ඕන කියලා. ඉතින් මේක ඔයාලා ඕන තරම් අහලා තියෙනවා විවිධ වීඩියෝස් තියෙනවා ගොඩාක් අය මේ පිළිබඳව කතා කරලා තියෙනවා. ඉතාල වැදගත් වීඩියෝස් YouTube එකේ එකක් ගොඩක් තියෙනවා. ඉතින් ඒ අද මම කියන්නේ ඔයාලා මීට කලින් කවදා හිතපු නැති විදිහට හරියටම කිව්වොත් කොහොමද අපි ගන්න ආහාර අපේ ආහාර මාර්ගයේ සුද්ධජීවී සංගතියට බලපාන්නේ සහ ඒක කොහොමද අපි ප්‍රතිශක්තිකරණ පද්ධතියට අපේ මොළයට සහ අපේ සෞඛ්‍යයට යහපතට බලපාන්නේ කියලා තමයි අපි අද කතා කරන්නේ. අපි හැමෝම අහලා තියෙනවා සමබර ආහාර වේල කියලා. සමබර ආහාර වේලක් ගන්න ඕනේ. කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන් මේ ප්‍රමාණ වලින් අඩංගු ආහාර වේලක් ගන්න මේ කඩල, ධාන්‍ය වර්ග, මේ වගේ දේවල් එකතු කරගන්න මේ වගේ දේවල් අපි හැමදාම අහලා තියෙනවා. ගොඩාක් ඒවත් ඉතා වැදගත්. මොකද අපි හැමදාම මේ වගේ දේවල් අහලා තියෙනවා. තමයි අපි කන්වෙන්ෂනල් අන්ඩර්ස්ටෑන්ඩින් එක. හැබැයි ඔයාලා මම මේ දැන් කියන්නේ යන දේ බලන්න කලින් අහලා තියෙනවද කියලා. දැන් ඔයාලා අහලා තියෙනවද? ඩයිවර්සිටි එකකින් වල. ඒ කියන්නේ විවිධත්වයෙන් වැඩි ආහාර වෙනස් ගන්න. සමහර විට ඔයාලා අහලත් එතකොට ඇයි අපි එහෙම කියන්නේ? අන්න ඒක තමයි අපි අද කතා කරන්නේ. දැන් ඔයාලා නිකන් හිතන්න. සමහර චොක්ලට් අයිස් ක්‍රීම් කන්න. සමහර ෂෝටිස් කන්න. සමහර බර්ගර්ස් කන්න. සමහර බත් කන්න. මේ වගේ විවිධ ආහාර විවිධ රුචිකත්වයන් අපිට තියෙනවා. ඒ වගේම සමහර තත්ත්ව හැදිලා විවිධ ආහාර වර්ග යුටිලයිස් කරලා ජීවත් වෙනවා. ඒ සමහර කෑම වර්ග සමහර අයට කන්නත් බෑ. කෑමට ඒ වගේ ප්‍රෝටීන් ගන්නත්. ඒකේ විදිහට අපි හදුවා. ඉතින් ඔන්න ඔය වගේ දැන් අපි කන කෑම ඔක්කොම යන්නේ බඩටනේ. එතකොට බඩේ ඉන්න සුද්ධ ජීවි මයික්‍රෝස් දිවිර ඉන්නවා බැක්ටීරියා ඉන්නවා. එතකොට ඒකවල බලාගෙන ඉන්නේ අපි මොනවද බඩට එවන්නේ කියලා. ඒකවලදී යුටිලයිස් කරනවා. ඔයාලා දන්නවා ඇති අපි මුළු ශරීරෙම පරිසර පද්ධතියක් විතර ගත්තාම අපේ ඇඟේ තියෙන ෆයිල් වලට වඩා සුද්ධ ජීවීන් අපේ ශරීරේ ඉන්නවා. ශරීරෙ මත පිටේ ඉන්නවා, අදිනේ ඉන්නවා, හැමතැනම ඉන්නවා. ඉතින් අපේ ආහාර මාර්ගයේ ඉන්නවා සුද්ධ ජීවීන්. ඒකට අපි කියනවා gut microbiota කියලා. මේක ඉතාම වැදගත් අපේ සෞඛ්‍යයට. එතකොට අපේ ඉමුන් සිස්ටම් එකට ප්‍රතිශක්තිකරණ පද්ධතියට එතකොට අපේ මොළයේ ක්‍රියාකාරීත්වය අපේ යහපැවැත්මට සෞඛ්‍යයට ඉතාම වැදගත් වෙන මේ gut microbiota එක තියෙනවා. එතකොට දැන් අපි කන කෑම ඔක්කොම යන්නේ බඩට. ඉතින් එතෙන්ට ගියාම ඔයාලා හිතන්න අපිට එකම જાතිය කෑම නම් කන්නේ. එතකොට ඒ කෑම જાතියට කැමති ඒ කෑම වලට ප්‍රිය. ඒවා යුටිලයිස් කරන අය විතරයි අපේ බඩේ වැඩිපුර ජීවත් වෙන්නේ. මොකද දැන් අනිත් කට්ටිය ප්‍රිය කරන වෙන වෙන જાති. ඉතින් ඒවා ලැබෙන්නේ නැති වෙනකොට ඒගොල්ලෝ පොඩ්ඩක් ඩවුන් වෙනවා. ඒගොල්ලෝ ડોමන්ට් වෙලා ඉන්නවා. ඒගොල්ලෝ සමහර ඉතාලම වැදගත් කට්ටිය ඉන්නවා වෙන්න පුළුවන් විවිධ එකම අපි හැම කෙනෙක්ටම තියෙන රෝල් එකක් play කරනවා. ඒ වගේ gut microbiota එකේ ඉන්න හැම බැක්ටීරියාවකටම තියෙනවා නිශ්චිත ක්‍රියාවක්. ඒගොල්ලෝ මොකක්ද වැදගත්කම නැත්තම් ඉන්නේ නැහැ මේ ලෝකේ ඕනම දෙයක් හදිලා තියෙන. ඒකට මොකක් හරි පර්පස් එකක් තියෙනවා. ඉතින් එතකොට දැන් අපේ gut එකේ දැන් අපේ ආහාර මාර්ගයේ ඉන්න සුද්ධජීවී සංයුතිය හරියට පවත්වාගෙන යන්න ඕන අපි. එහෙම නැතුව අපි ප්‍රතිශක්තිකරණ පද්ධතියට අපේ මොළයේ ක්‍රියාකාරීත්වයට මේ ශරීරයේ සියලුම ක්‍රියාවන් වලට අපිට පිළිකා හැදෙන්න පවා ඒක බලපාන. එතකොට හොඳ gut microbiota එකක් කියලා කියන්නේ මොකක්ද? විවිධාකාර සුද්ධ ජීවීන් ගොඩක් ඉන්නවා. ඒක හොඳ gut microbiota එකක්. මොකද ඔයාලා නිකමට හිතන්න. දැන් අපි සමාජ විවිධ වර්ගයේ මිනිස්සු ඉන්නවා. හොඳ ඉන්නවා, මංගලකාර ඉන්නවා, හොඳ මිනිස්සු, නරක මිනිස්සු ගොඩක් ඉන්නවා. එතකොට එතන ගොඩාක් කට්ටිය ඉන්නවනේ ඒක පාලනය වෙනවා. කියන්නේ ඔතනට හිතන්න දැන් ගොඩාක් හොඳ මිනිස්සු ඉන්න තැනක නරක මිනිස්සු ඉන්නවා. ඒකට නරක මිනිස්සුන්ට එයාගේ නරක ගති පෙන්වන්න කරන්න ඉඩ දෙන්නේ නැහැ. මොකද අනිත් අයත් ඒකට බලපෑම් කරනවා. සමහර අනිත් අය ගති කියලා වෙනවා. එතකොට එයාලා තරහ වෙයි කියලා. එතකොට ඒක මොකක් හරි හේතුවක් නිසා එයාට එයාගේ අර නරක ගති අර හොඳ ගොඩාක් හොඳ අය ඉන්න තැන එයාට ඒක කරන්න බෑ. ඉතින් ඒ වගේ අපි හැමෝගෙම අපි තනියම ඉන්නකොට කරන දේවල් සමහරවිට ගොඩක් පැත්තේ ඉන්න තැන්වල අපි කරන්නේ නැහැ. ඉතින් අන්න ඒ වගේ අපේ බඩේ සුද්ධ ජීවි විශාල විවිධ සුද්ධ ජීවි ගහනක් තමයි ඉන්නේ. ඉතින් විද්‍යාඥයෝ සොයාගෙන තියෙනවා පැය 24ක් වගේ කෙටි කාලයක් අපේ සුද්ධ ජීවි සංගතිය සම්පූර්ණයෙන් ගට් එකේ වෙනස් වෙන්න පුළුවන් ආහාර මාර්ගය අපේ ඩයට් ඇන්ඩ් ලයිෆ්ස්ටයිල් වෙන ආහාර රටාව සහ ජීවන රටාව මත. ඒ කියන්නේ දැන් අපි මේ වනාන්තර ආශ්‍රිත ජීවත් වෙන කලේ ස්වභාවික කෑම බීම පාලේ ඉන්න
මිනිස්සෙකුගේ මයික්‍රෝබයෝටා එකයි මේ නාගරිකයන් ලක් වෙලා ෂෝටිස් කාලා එක්සර්සයිස් කරන්න මෙඩිටේට් කරන්න වෙලාවක් නැතුව පාරේ ගමලා ඉන්න මිනිස්සුන්ට මයික්‍රෝබයෝටා එකයි සම්පූර්ණයෙන් වෙනවා. එතකොට ඒක සම්පූර්ණයෙන් බලපානවා එයාගේ ප්‍රතිශක්තියට මොනේ ක්‍රියාකාරීත්වයට අපේ යහපත. ඉතින් ඔන්න ඔය විදිහට මේ ගට් මයික්‍රෝබයෝටා කියන එක මනුස්සයාගෙන් මනුස්සයාට වෙනස් වෙනවා. ඉතින් අපිට පුළුවන් නම් හොඳ ගට් මයික්‍රෝබයෝටා එකක් මේන්ටේන් කරන්න. ඉතින් අපිට පුළුවන් හොඳ සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ගත කරන්න. ඉතින් ඔන්න ඕකෙදි තමයි අපිට අර ඩයිවර්සිටි එකෙන් වැඩි විවිධත්වයෙන් වැඩි ආහාර වේලක් ගන්නවා කියන එක තාම වැදගත්. මොකද අපේ ආහාර වේලේ විවිධත්වය වැඩි වෙනවා. ඒකේ තියෙන රසායන ද්‍රව්‍ය වල විවිධත්වයක් වැඩි. දැන් නිකම්ම හිතන රතු පාට, කොළ පාට, කහ පාට, එළවලු, පළතුරු, ධාන්‍ය වර්ග හැම එකෙම පොඩ පොඩ. ගොඩාක් ඩයිවර්ස් ප්ලේට් එකක් අපි ගන්නවා. ඒව හැදිලා තියෙන රසායන ද්‍රව්‍ය වෙනස්නේ බයෝ කෙමිකල්ස් වෙනස්නේ. එතකොට මේ විවිධ ගොඩාක් මික්ස්චර් එකක් මුළු බයෝ කෙමිකල් මික්ස්චර් එකක් අපේ බඩට යනවා. එතකොට මේ හැම එකටම ප්‍රිය කරන මයික්‍රෝබ්ස් වලට ඒගොල්ලන්ට අවශ්‍ය ආහාර ලැබෙනවා. ඒගොල්ලන්ගේ පැවැත්මට අවශ්‍ය රසායන ද්‍රව්‍ය ලැබෙනවා. එතකොට ලොකු ඩයිවර්සිටි එකක් අපේ ගට් එකේ ඇති වෙනවා හිතකර බැක්ටීරියා කොහොම ඩෝමන්ට් වෙන නැතුව ඒ හැමෝම ඇක්ටිව් තත්ත්වයට එනවා. ඉතින් එතකොට ඒගොල්ලෝ අතර තියෙන අන්තර්ක්‍රියා ඒවා හොඳින් පවත්වාගෙන ඒගොල්ලෝ කරන එදිනදා වැඩ කටයුතු හොඳින් කරගෙන ඒගොල්ලන්ට අපි සෞඛ්‍යයට හොඳ දායකත්වයක් ලබා දෙන්න හැකියාවක් ලැබෙනවා. දැන් අපි පිළිගන්නේ අට වර්ග, එළවලු වර්ග, පළතුරු වර්ග, එක පාටවල කහ පාට, රතු පාට, එක එක වර්ගයේ ඒ වගේ කීපයක් වර්ග කීපයක් එක අවස්ථාවකට පොඩි පොඩි ප්‍රමාණවල තමයි අපිට ගන්න පුළුවන් නම් ඒක ඉතාම වැදගත්. ඉතින් මේක පස්සේ තියෙන අසුබිමේ තියෙන මෙකැනිසම් එක තමයි මම දැන් කියලා දෙන්නේ. අපේ ආහාරවල විවිධත්වය වැඩි වෙනකොට ඒකේ තියෙන බයෝකෙමිකල් විවිධත්වය වැඩි වෙලා බයෝකෙමිකල් විවිධත්වය වැඩි වෙනකොට ඒවා මත යැපෙන විවිධ මයික්‍රෝබ්ස්ලා අපේ බඩේ හොඳින් ජීවත් වෙලා ඒ බඩේ තියෙන ගට් මයික්‍රෝබයෝටා ආහාර මාර්ගයේ තියෙන ඉන්න හොඳ සුද්ධ ජීවී කහණය හොඳින් පවත්වාගෙන යන්න අපිට හැකියාවක් ලැබෙනවා. ඉතින් අද ඉඳන් අපි ඒ වගේ ආහාර වේලක් ගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතනවා නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා අනිත් මේක ෂෙයා කරලා මොකද වෙනවද ඉදිරියේදී අපේ වීඩියෝ එක කරන්න ලැබෙනවා.